රයිට් හරි. මේ පණිවිඩය ළමයි 2025 අධ්‍යයන පොදු සහතික පත්‍ර සාමාන්‍ය පෙළ විභාගය සඳහා, ඒ කියන්නේ ලබන අවුරුද්දේ පෙබරවාරි මාසයේ එක්සෑම් ලියන්න බලාපොරොත්තු වෙන් ඉන්න සෑම සාමාන්‍ය පෙළ හදාරන සියලුම දරුවෝ වෙනුවෙන් තමයි පුතේ මේ විශේෂ පණිවිඩය. රයිට්. හරි ළමයි. විශේෂ පුතේ මේ පාර අපි එක්සෑම් එක ටාගට් කරලා පුතේ අපි දැන් සාමාන්‍යයෙන් අවුරුදු ගණනාවක ඉඳන් දැන් වසර 5ක ඉඳන් පුතේ අපි කරගෙන එන දෙයක් තමයි එක්සෑම් එක ටාගට් කරලා අනුමාන ප්‍රශ්න පත්‍ර හදලා අපි ළමයින්ගේ නිවසටම යවනවා. පිළිතුරු සහිතව සහ අපි ඒ සියලුම ප්‍රශ්න පත්‍ර පුතේ ක්ලාස් එක ඇතුලේ සාකච්ඡා කරනවා. අපි ගිය පාරත් ගිය අවුරුද්දලත් ළමයි අපි අනුමාන හදලා එක්සෑම් එකට කලින් ගෙදරටම ළමයි ගත්තා යවුවා. එතකොට ඒ අනුමාන ප්‍රශ්න පත්‍රවල ප්‍රශ්න පුතේ එහෙම් පිටින්ම එක්සෑම් එකේ ඒ විදියටම ඇවිල්ලා තිබ්බා. පැහැදිලිද? එතකොට ගිය වර ප්‍රතිඵල ගත්තොත් අපේ ක්ලාස් එක ඇතුලේ පුතේ විෂයන් ගණනාවකට ඉහළ ප්‍රතිඵල දරුවෝ ලබාගෙන තිබ්බා. එතකොට ඔයාට පුතේ වීඩියෝ එක අන්තිමට බලා ගන්න පුළුවන්. අපේ ක්ලාස් එකට එන දරුවෝ කලින් ගිය අවුරුදු වල අපේ පේපර්ස් ගත්ත විභාගයට මුහුණ දුන්නු දරුවෝ පළ කරපු අදහස් අපේ ක්ලාස් එකේ ප්‍රතිඵල ඔයාට පුතේ වීඩියෝ එක අන්තිමට බලා ගන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යෙන් බලන්න. පැහැදිලි? එතකොට පුතේ මේ පාරත් අපි ටාගට් කරලා 2025 O level exam එක ටාගට් කරලා අනුමාන ප්‍රශ්න පත්‍ර පුතේ සකස් කරලා තියෙනවා. එක විෂයකට පුතේ අනුමාන ප්‍රශ්න පත්‍ර ත්‍රිත්වය බැගින් මේ පාර අපි සූදානම් කරලා තියෙනවා. විශේෂයෙන් බුද්ධ ධර්මය, ගණිතය, විද්‍යාව, ඉංග්‍රීසි, ඊට පස්සේ ළමයි සිංහල, මේ පෙරදිග සංගීතය, සෞඛ්‍ය, භූගෝල විද්‍යාව, පුරවැසි අධ්‍යාපනය මේ සෑම සියලුම විෂයන් සඳහා පුතේ සාමාන්‍ය පෙළ අපි මෙවර අනුමාන ප්‍රශ්න පත්‍ර සූදානම් කරලා තියෙනවා. එතකොට නියත ඒ සාමාර්ථයක් ලබා ගන්න එක්සෑම් එකට කලින් ප්‍රශ්න පත්‍රය දකින්න ඔයාලට ලැබෙන හොඳම වටිනම අවසානම අවස්ථාව පුතේ මේ අවස්ථාව මග හැර ගන්න එපා. ගොඩක් දරුවෝ පස්සේ පසුතැවෙන්න එපා. පුතේ දැම්ම මේ ගන්න පුළුවන් අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජන ගන්න. පැහැදිලිද? එතකොට නිවසටම පුතේ ඔයාගේ පේපර්ස් ටික ගෙන්න ගන්න පුළුවන්. පැහැදිලි? සහ පුතේ ගිය පාර අපේ අනුමාන ප්‍රශ්න පත්‍ර ළමයි 1000කට වැඩි ගත්තා. එතකොට ඒ විශ්වාසයත් එක්ක මේ පාරත් පුතේ අපි සූදානම් කරලා තියෙන්නේ මේ අනුමාන ප්‍රශ්න පත්‍ර කට්ටල සියල්ලම. සහ ළමයි විෂයන් හතරකට වැඩි ගන්න දරුවෝ ඉන්නවා නම් ඒ දරුවන්ට සියලුම දරුවන්ට විෂයන් හතරට වැඩි ගන්න සියලුම දරුවන්ට නිවසටම ඩෙලිවරි ෆ්‍රී ගන්න පුළුවන් පේපර්ස් කට්ටල ටික. ඊට අමතරව ඔයාට ආර්ථික අපහසුතා තියෙනවා නම් මුදල අඩු කරගන්න පුළුවන්. හරි. එතකොට අවශ්‍ය දරුවන්ට ප්‍රශ්න පත්‍ර ලබා ගැනීමේ හැකියාව තියෙනවා. පිළිතුරු සහිතයි. සහ සෑම ප්‍රශ්න පත්‍රයක්ම පුතේ අපි ක්ලාස් එක ඇතුලේ ඩිස්කස් කරනවා, සාකච්ඡා කරනවා. විශේෂයෙන් ළමයි ඔයාට අපේ ක්ලාස් එකේ අනුමාන පේපර්ස් අවශ්‍ය නම් 075යි 6300 784 හෝ 076 08 8 78 50 කියන නම්බර්ස් දෙකෙන් එකට පුතේ WhatsApp message එකක් දාලා ඔයාට පුළුවන් පුතේ අපේ අනුමාන පේපර්ස් ටික ගෙදරටම ගෙන්න ගන්න. අන්තිම අවස්ථාව පුතේ මග හරගන්න එපා. මේකෙන් උපරිම ප්‍රයෝජන ගන්න පුතේ ඔයාට වීඩියෝ එක අන්තිමට බලා ගන්න පුළුවන්. කලින් අපි පන්තිවලට ආපු දරුවන්ගේ අදහස්, අනුමාන පේපර්ස් ගත්ත දරුවන්ගේ අදහස්, අනුමාන ආවද නැද්ද සහ අපේ ප්‍රතිඵල රිසල්ට් සියල්ල ඔයාට වීඩියෝ එකේ අන්තිමට මගේ පුතේ බලා ගන්න පුළුවන්. ආදරෙන් ඉල්ලනවා පුතේ හැමෝම එකතු වෙන්න අපිත් එක්ක අනුමාන පේපර්ස් ගන්න. අනිවාර්යෙන් ඔයාට නියතය සාමාර්ථයක් ලැබෙනවා නොඅනුමානයි. එහෙනම් පුතේ හැමෝටම good luck මේ ප්‍රතිඵල මතින් කොටගෙන ඔන්ලයින් තක්සලාවයි..